සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා SL PASIYA YouTube channel එකට. ඉතින් මම අද යතුරු පැදි වලින් පොඩ්ඩක් ඈත් වෙලා ටෙක්නිකල් ගැජට් එක රිවිව් එකක් කරන්න හිතුවා. මේ වෙනකොට වර්තමාන වෙළඳපොළ තුලින් ඔයාලට එක එක බ්‍රෑන්ඩ් වලින් නිෂ්පාදනය කරන earbuds මිලදී ගන්න පුළුවන්. මේ earbuds දෙක ගැන පොඩි හැඳින්වීමක් කළොත් එහෙම වර්තමාන වෙළඳපොළේ ඔයාලට ගෙවන මුදලට ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් දෙන ඒ වගේම බ්‍රෑන්ඩඩ් තාමත් අලංකාර පෙනුමකින් යුක්ත OPPO ENKO W11 earbuds එක ගැන අපි අද කතා කරමු. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එකට නැත්නම් SL PASIYA YouTube channel එකට අලුත් එක්ක එන්න පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා notification bell එක on කරාට පස්සේ මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාගේ device එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් subscribe කරන්න කියන ගමන් අපි වීඩියෝ එකට යමු. මේ earbuds දෙකේ box එක ගැන කතා කරද්දී මෙන්න මේ වගේ පොඩි box එකක් තමයි මේ earbuds දෙකට හම්බ වෙන්නේ. මේ earbuds දෙකේ ඉස්සරහා මුහුණතේ ඒ කියන්නේ ඉස්සරහා පැත්තේ earbuds දෙකේ රූපයක් එක්ක earbuds දෙකේ නම සඳහන් කරලා තියෙනවා. දෙකම පැත්තට තියෙන side හතරෙන් side තුනකම OPPO ලගේ badge එක නිරූපණය කරලා තියෙනවා. box එකේ පිටිපස්සේ ගැන කතා කරොත් එහෙනම් box එකේ පිටිපස්සේ සඳහන් කරලා තියෙනවා Bluetooth 5.0 support කරනවා කියලා. ඒ වගේම පැය 20ක battery life එකක් තියෙනවා කියලාත්, ඒ වගේම enhanced bass support කරනවා කියලාත්, ඒ වගේම noise cancellation පහසුකමත්, IP55 water and dust resistant පහසුකමත්, ඒ වගේම control කරන්න තියෙන touch system එක මගින් කියලා නිරූපණය කරලා තියෙනවා. ඒත් එක්කම මේකේ Bluetooth range එක මීටර් 10ක් විදිහට, ඒ වගේම charge කරන්න තියෙන්නේ type C cable එකක් මගින් කියලාත් පල්ලෙහාත් තව පොඩි පොඩි විස්තර වගේ සඳහන් කරලා තියෙනවා. කතා ඇදිනේ. ඉතින් අපි දැන් box එක open කරලා බලමු මේ earbuds දෙක මොන වගේද කියලා. box එකෙන් එළියට ගන්නකොට earbuds දෙකේ පොඩි box එක තියෙනවා. ඒක ඉතින් ඉතාමත් පහසු, ඉතාමත් අලංකාර සිනිඳු පෙනුමකින් යුක්ත box එකක් තමයි මේකට නිර්මාණය කරලා තියෙන්නේ. earbuds දෙක පැත්තකින් තියලා අපි box එකේ තාම මොනවද තියෙන්නේ කියලා බලුවොත් එහෙම box එක ඇතුලේ දකුණු පැත්තට වෙන්න තියෙනවා ඔයාගේ කන්ට, ඒ කියන්නේ ඔයාගේ කනට හරියන විදියට, ඒ කියන්නේ earbuds වලට සවි කරන්න තියෙනවා. earbuds වලට item තුනක් small, medium, large විදියට. ඉතින් මේ තුනෙන් ඔයාලට කැමති එකක් ඔයාගේ කනට හරියන විදියට සවි කරගන්න පුළුවන්. ඒත් එක්ක මේක වම් පැත්තට වෙන්න side එකේ තියෙනවා USB type C cable එකත්, ඒ වගේම මැදට වෙන්න මේකේ paper works තුත් තියෙනවා. ඔයාලට මේවා කියවලත් මේකේ හොඳ අධ්‍යයනයක් ගන්න පුළුවන්. අපි දැන් earbuds දෙක ගැන කතා කරොත් මේ earbuds එක open කරන්න පොඩි සිදුරක් තියෙනවා අතට ඇඟිල්ලට ලේසි වෙන්න. ඒ හින්දා ඒ CDM එකට ලක් වෙන්නේ නැහැ. earbuds දෙක open කරගෙන ඉද්දී ඔයාලට පේනවනේ ඉතින් ඉතාමත් කුඩා, ඒ වගේම ඉතාමත් අලංකාර හොඳ sound quality එකක් තියෙන earbuds දෙයක් තමයි මේ OPPO සමාගම විසින් මේ ENKO W11 කියන earbuds දෙක ලබා දීලා තියෙන්නේ. මේ earbuds දෙක ගැන පොඩි හැඳින්වීමක් කරොත් එහෙනම් මේ earbuds දෙකේ සඳහන් කරලා තියෙනවා වම් කනටද දකුණු කනටද left ද right ද කියලා. ඉතින් ඒත් එක්ක මේ earbuds දෙක ඔයාගේ phone එකට connect කරගන්න තියෙන Bluetooth හරහා ඔයාට මේ OPPO ලගේ earbuds දෙකිනුත් අනික earbuds වලින් වගේම call answer කරන්න පුළුවන්, cut කරන්න පුළුවන්. ඒ වගේ විශේෂ කාරණයක් විදිහට noise cancellation පහසුකම තියෙන හින්දා ඔයත් එක්ක call එකක ඉන්න කෙනෙක්ට එහා පැත්තේ කතා කරන කෙනාට ගොඩක් හොඳට ඔයාගේ sound quality ඇහෙනවා. call එකේ අනිත් පැත්තේ කෙනා කතා කරද්දී උනත් ඔයාට මෙතනදී ගොඩක් හොඳ sound quality එක ලබා ගන්න පුළුවන්. මොකද මේ earbuds දෙක කනට ගහන්න හිර වෙන හින්දා. ඒ කියන්නේ සීල් වෙනවා වගේ වෙනවා. මේ earbuds දෙකේ controlling ගැන කතා කරොත් මේ earbuds දෙක control කරන්න තියෙන ගොඩක්ම ලේසි විදියකට. ඔයා YouTube එකේ වීඩියෝ එකක් බලන්න උනත් නැත්නම් gallery එකේ වීඩියෝ එකක් බලන්න උනත් නැත්නම් music එකක් play කරද්දී උනත් one tap එකකින් ඔයා කරන දේ ඒ කියන්නේ pause කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟ tap එකේදී ඒක play වෙනවා. ඒ වගේම right earbuds දෙක double tap කරාම ඊළඟ next song එකට නැත්නම් next video එකට මාරු වෙනවා. ඒ වගේම one earbuds එක double tap කරාම කලින් අහපු song එකට නැත්නම් කලින් track එකට සින්දුව මාරු වෙනවා. දැන් ඉතින් ඔයා බලයි මේකෙන් මෙච්චර වටිනවා නම් ඉතින් මේකේ වැඩක් තියෙනවා කොහොමද මේකේ volume up and down කරන්න කියලා. මේකේ volume up and down කරන්නත් පුළුවන්. volume up කරන්න තියෙන්නේ ඔයාට right earbuds එක press කරගෙන ඉන්න. එතකොට volume up වෙනවා. ඒ වගේම වම් පැත්තේ earbuds එක press කරන් ඉඳි volume down වෙනවා. මෙහෙමයි තමයි මේකේ earbuds එකෙන් volume up and down කරන්නේ. ඒ වගේම තව පහසුකමක් OPPO සමාගම ලබා දීලා තියෙනවා. ඒ තමයි triple tap නැත්නම් තුන් පාරක් earbuds එක touch කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන voice assistant පහසුකම් ක්‍රියාත්මක වෙනවා. මෙතනිනුත් ඔයාලට ගොඩක් ලොකු වැඩක් කරලා කරගන්න පුළුවන්. මේ earbuds දෙකේ box එක ගැන කතා කරද්දී මේ box එක charge වෙනවා. full time charge වෙන්නේ, ඒ කියන්නේ full charge වෙන්නේ පැය දෙකක් විතර යනවා කියලා සඳහන් වෙන්නේ. ඒත් එක්ක මේක සැරින් සැරේ charge කරන්න ඕනේ earbuds දෙක දාලා ඔයාලට earbuds දෙකේ battery වැස්ස නම් ආයි box එකට දාලා වහලා තියද්දි මේක auto charge වෙන්න පටන් ගන්නවා. ඒ වගේම earbuds දෙකේ left and right විදිහට earbuds දෙකේ battery ප්‍රමාණය වෙන වෙනම ඔයාගේ phone එකේ bluetooth වලට ගියාට පස්සේ වෙන්නුම් කරනවා. මෙතනින් ඔයාලට කොපමණ ප්‍රමාණයක් battery බැලලාද කියලා බලා ගන්නත් පුළුවන්. ඒ වගේම තව කියන්න ඕන කාරණාවක් තමයි මේ earbuds දෙක box එකට දාලා box එකේ පියන ඇරලා අනිත් පැත්ත හැරෙව්වත් මේ earbuds දෙක බිමට වැටෙන්නේ නැහැ. හේතුව තමයි මේ earbuds දෙක box එකට සම්බන්ධ වෙන්නේ magnet එකක් කරහා. ඒකත් ලොකු වාසියක්.
දැන් ඔයාලට මේකේ තියෙන ලොකුම ප්‍රශ්නේ මේක කීයක් විතර එනවද කියලා. මේක ලංකාවේ මුදෙන් රුපියල් 6000ක් විතර එනවා. රුපියල් 6000කට කිසිම පාඩුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් earbuds දෙයක් තමයි මේ OPPO ENKO W11 කියන earbuds දෙක. ගොඩක් ලොකු සවුන්ඩ් ක්වොලිටි එකක් ඒ වගේම ඊටමත් අලංකාර පෙනුමක් ඒ වගේම ගොඩක් හොඳ බැටරි ආයු කාලයක් මේකෙන් ලබා ගන්න පුළුවන්. එහෙනම් රුපියල් 6000කට කිසිම පාඩුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් earbuds දෙයක් කියලා මේක කියන්න පුළුවන්. අද ඔන්න කතා කරේ OPPO ENKO W11 කියන earbuds දෙක ගැන. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම comment කරන්න. තව මොන වගේ වීඩියෝද අප්ලෝඩ් කරන්න ඕන කියලාත් පල්ලෙහාන් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වටිනවා නම් තව කෙනෙක්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් ඔයා තාමත් මගේ YouTube channel එක නැත්නම් SL PASIYA YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා notification bell එක on කරාට පස්සේ මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟට notification එකක් ගෙන්න ගත හැකියි. ඉතින් SL PASIYA YouTube channel එකකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ SL PASIYA YouTube channel එක සුබ අනාගතයක්.